ඒක මරු, ඒක මරු ඈ. මේ නංගි. අපි දැන් ගොඩක් කාලයක් යාළුවෝ වගේ හිටියානේ. ඔව්. මම හිතන්නේ මං ඔයාට කැමති. මොකක්? පිස්සු දානේ? බෑ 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 බෑ. අපෝ බෑ අයියේ. ඇයි ඒ? අපි දෙන්න ගැලපෙන්නේ නෑ අනේ. ඉතින් අපි පොඩි කාලේ ඉඳන් යාළුවනේ නංගි. ඔව් ඉතින්. ඒ වුණත් අපි දෙන්න ගැලපෙන්නේ නැහැ. ඇයි ඒ? මට පරක් වෙනවා. මම යනවා. ආ මච්චන් අර කෑල්ල සෙට් කරගත්තද? මොන කෙල්ලද? ඇයි උඹ ටෝක් කරනවා කියලා ගියේ බං, අද ආනවමයි කියලා නේ ගියේ. ආපෝ ඒකේ හරියන්නේ නෑ බං, ඒකට වටේම කොල්ලෝ බං, මට එපා වුණා බං. මම දැන් බං දැනගත්තේ. ඇයි උඹමනේ බං ඒකේ හොඳයි කියලා කිව්වේ. මොන හොඳද බං, මම දන්නේ නෑ බං, පොඩි කාලේ ඉඳන් ආශ්‍රය කරාට ඒකට වටේම කොල්ලෝ බං. උඹ හිතාගෙන ඉතින් මම ඒකේ ජීවිතේ එක අඩුවක් පුරවන්න ඉන්න එක කුමාරයෙක් විතරයි බං. කුමාරයෝ 10ක් විතර ඉන්නවා බං. මාලිගාවේ මම එක සේවකයෙක් විතරයි බං. අඩෝ මම ඒකට මාර විතර ආදරය කරා බං, මම මාර විතර වියදම් කරා බං. සිරාවට? දැන් මම මොකද බං අපි කරන්නේ? දැන් මං නම් දෙකයි ෆොටෝ එකයි ඔක්කොම වටේ යවපන්. යව්. ඕකිට කරන්න ඕනේ අද හොඳ දෙයක්. නමත් එක්ක විස්තර ගව ඔක්කොමත් එක්ක දාපන් ෆොටෝ එකක් එක්ක. ආ උඹේ මං දාලා තියෙන ෆොටෝ එකයි මේ නම්ට, කෝල් ගනින් මැසේජ් කරන් ටෝක් කරා. මං නම්බර් එකක් දැම්මා. වටේ යවපන්, වටේ යවපන්. ඔව් තියෙන ඔක්කොම දාන් දාන් ආ. ඔය වගේ කෙනෙකුට ඔය වගේ වැඩ වෙන්න ඕනේ. ජීවිතේටයි කොල්ලෙ දිහා ඇහැක් කරලා බලන්න නැති වෙන්න මේ කරන්න ඕනේ. මේ අයියා මං අරක ගැන හිතලා බැලුවා. මං හිතන්නේ මාත් ඔයාට කැමතියිද කොහෙද? කැමති? මොන? මගේ ෆෝන් එකට එක එක නම්බර්ස් වලින් මැසේජ් එනවනේ. ඇයි දන්නේ නෑ නේ? ඈ?